ට්‍රැවල්ස් අප ආයතනය හරහා 2025 වර්ෂයේ මාර්තු මස පිටත්ව ගිය අපගේ දඹදිව වන්දනා කණ්ඩායම එම මස 5 වන දින චාරිකාව මෙලෙස ආරම්භ කරන ලදී. පොඩි මිනිස්සු ප්‍රමාණයක් ඉන්නේ. ඒත් මේ රටේ ඉන්න මිනිස්සු ප්‍රමාණය හැටියට මෙහි තියෙන ඒ දැඩි රළු බව අපිට හොඳට දැනෙනවා. ඒ වගේම තමයි මේ දිල්ලි නගරය ගත්තාම දිල්ලි නගරයට විශේෂ වූ නීති රීති තියෙනවා. මේ කර්ටන් එක අද මේ ඇරලා තියෙන්නේ. මේ දිල්ලි නගරයේ කිසිම රටයක් ආවරණය කරන්න බෑ. ඒක නීතියක්. ඒ නීතිය පැනෙව්වේ ඔබට මතක ඇති දිල්ලි නගරයේ සිද්ධ වුණා බස් රථයක් තුල වෛද්‍ය ශිෂ්‍යාවක් සමූහ දූෂණයකට ලක් වෙලා මරණයට පත් වුණා. ඒක විශාල ප්‍රවෘත්තියක් බවට පත් වුණා ලෝකෙ පුරා. අනේ එදා නීතියක් ගෙනාවා දිල්ලි නගරයට. දිල්ලි නගරය තුල කිසිම බස් රථයක් ආවරණය කරගෙන ධාවනය කිරීම නැහැ. ඒ වගේම තමයි මේ දිල්ලි නගරයේ තමයි මේ ඉන්දියාවේ ජනාධිපතිතුමාගේ නිල නිවාසය තියෙන්නේ. ඒ කොහෙද? රාෂ්ට්‍රපති භවන. ඒ වගේම තමයි මේ දිල්ලි නගරයේ මේ ඉන්න අපි ඉන්න ප්‍රදේශය අති ආරක්ෂිත කලාපයක්. ඒ මොකද මේ දිල්ලි නගරයේ තමයි මේ ආසියාවේ තියෙන මහා කොමසාරිස් කාර්යාල වැඩියෙන්ම පිහිටලා තියෙනවා. එතකොට මේ දිල්ලි නගරයට ඒ වගේ දැඩි ආරක්ෂාවක් සපයන්න මේ දිල්ලි රජය මේ ඉන්දියානු රජය කටයුතු කරලා තියෙනවා. ඒ වගේම අද අපි මුලින්ම යන්නේ අපේ මේ වන්දනා ගමනේ වාසනාවකට වගේ ඔබට මුලින්ම වන්දනා කරන්න තියෙන භාග්‍යවතුන් වහන්සේගේ ධාතුන් වහන්සේ. එතකොට ඒ ගැන ඔබ දැන් හිත පහදවා ගන්න ඕනේ. බුදුන් දකින්නවා හා සමානව වන්දනා කරගන්න පුළුවන් ස්ථානයකට තමයි අපි මේ ඇවිල්ලා. මේ ඉන්නේ අපි දිල්ලි ජාතික සෞඛ්‍යාලය. එදා පිටුමේ අපි සරණ ගියපු ගෞතම බුදු පියාණන් වහන්සේ සම්මා සම්බුද්ධත්වයට අවබෝධ කරගෙන 45 වසරක් මුළුල්ලේ උන්වහන්සේ අවබෝධ කරගත් ඒ මහා ධර්මයේ මේ ලෝක ධාතුවේ සියලු සත්‍යයගේ සුභ සිද්ධිය වෙනුවෙන් දේශනා කරන්නට යෙදුණා. ඉන් අනතුරු උන්වහන්සේ එදා 80 වයස් ගතකොට
ඒ බුද්ධ පරිනිර්වාණය සිද්ධ වුණාට පස්සේ උන්වහන්සේගේ ධාතුන් වහන්සේලා මේ ලෝක ධාතුවේ උන්වහන්සේගේ පරිනිබ්බාණයෙන් අවුරුදු 5000ක් යනකොට මේ ලෝක ධාතුවේ පවතිත්වා කියලා භාග්‍යවත් තථාගතයන් වහන්සේගේ අදිෂ්ඨානය. අනේ අදිෂ්ඨානයේ ශක්තිය අදට මේ අපි ඉදිරියේ වැඩ ඉන්නේ අපි සරණ ගිය ගෞතම බුදුපියාණන් වහන්සේගේ අස්ථි ධාතුන් වහන්සේලාමයි කියලා හිත පහදවා මේ ධාතුන් වහන්සේලා වැඩ ඉන්නේ අර ඇතුලේ තියෙන සුදු පාට බතුනේ ඒකේ වටේ තියෙන්නේ මුත්තලු කාචි. එතකොට ඒකේ විශාල වෙලා තමයි අපේ ධාතුන් වහන්සේලා දැක ගන්න ඕනේ. එහෙමනම් හැමදේම අපි සරණ ගිය ගෞතම වහන්සේගේ අස්ථි ධාතුන් අපගේ නමස්කාරය කුරුරට කම්මස්ස ධම්ම පියංගමට අපි අද වන්දනා කරන්නට යෙදෙනවා. මෙන්න මේ ස්ථාන වන්දනා කරගෙන අපි අද නවදිල්ලි නගරයෙන් පිටත් වෙනවා. අපි වන්දනා කරන ඊළඟ ප්‍රාන්තය වන උත්තර ප්‍රදේශ කියන ප්‍රාන්තයට. මේ උත්තර ප්‍රදේශ ප්‍රාන්තයේ අද අපි නවතන් ගන්නේ ආග්‍රා කියන නගරය. එහෙනම් හැමදිනම පිට පහදවාගෙන මේ උතුම් බුදු පුදුම වන්දනා ගමනේ පළවෙනි දවසේ වන්දනා කටයුතු ආරම්භ කරන්න අපි වැඩ ඉන්න ගරුතර ස්වාමීන් වහන්සේ මුල් කරගෙන අපි උන්වහන්සේට සාදු නාදදී ආරාධනා කරමු උතුම් පංචශීලයේ පිටුවා බුද්ධ වන්දනාවේ සිද්ධ කරන ලෙස. බුද්ධං शरणं गच्छामि ධම්මං शरणं गच्छामि සංඝං शरणं गच्छामि මේ අපි ඇවිල්ලා ඉන්නේ භාග්‍යවත් තථාගත බුදු පියාණන් වහන්සේ මේ ලෝක ධාතුවේ වැඩි. මෙහි තිබුණා 12 මහා ජනපද කියලා එකක්. අහලා තියෙනවද? මෙන්න මේ 12 මහා ජනපද වලින් අන්ද මගද ඒ වගේ කාසි මොහොතක අනේ වගේ 12 මහා ජනපද වලින් එකකට තමයි අපි මේ ඇවිල්ලා ඉන්නේ. ඒ තමයි මේ කුරු කියන ජනපදය. එදා මේ කුරු රට හිටියා කියනවා භාග්‍යවත් තථාගතයන් වහන්සේ පහළ වෙච්ච කාලේ මහා බුද්ධියකින් ඔබින ඒ කියන්නේ මෙයාලා ධර්මයක් කිව්වොත් ඒ ධර්මය හොයාගෙන ගිහිල්ලා අවබෝධ කරගන්න පිළිස. මේ තරම් මොලේ දීපා. අද නම් ඒ කාලේ මිනිස්සුන්ට කොච්චර උමනාව දීපත් අහනවා කියනවා නම් ඒ භාග්‍යවත් තථාගත බුදු පියාණන් වහන්සේගේ ධර්මය අවබෝධ කරගන්න භාග්‍යවත් වහන්සේගේ බව අනේදා මේ
बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं गच्छामि संघं शरणं गच्छामि बुद्धं शरणं गच्छामि धम्मं शरणं අධිෂ්ඨානයක් ඇති කරගන්න උතුම් තුන්වගේ දිව්‍යන්ගේ ආශිර්වාදයේ තුලින් තමන්ගේ ජීවිතය තුළ යම් නිදානගත රෝගයක් වේද ඒ සියල්ල දිවි වෙලා මේ කරන උතුම් දානමය මහා පින් බලයෙන් හැමෝටම ආයුෂයෙන් වර්ණයෙන් සැපයෙන් බලයෙන් තමන්ගේ ජීවිත ගමන් මඟ ආලෝකමත් වේවා පවුලේ ආදරණීය දූ දරුවන් වේවා ඒ හැමෝටමත් මේ පින් බලයෙන් නිදුක් නිරෝගී සුවපත් බව ලැබෙන්නට අද දවස් පුරාම රැස් කරගන්නා වූ සියලුම පින් බලයෙන් වෙනුගේ ආදරණීය මෞර්යමෝපියන් වේද ඒ හැම දිනාට උතුම් නිවන් සම්පත් සැලසේවා කියන පුණ්‍ය ප්‍රාර්ථනාවෙන් මෙතෙන් සිට සීලාදී ධර්ම දිනු කර ගන්නවා කියන මානසික ඇලීමේ යුක්තව අද දවසේ මේ කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා කියන පුණ්‍ය ප්‍රාර්ථනාවෙන් යුක්තව අපේ ක්‍රියාව පාත්‍රවලට දෙවි කටයුතු ආරම්භ කරනවා සම්බුද්ධෝ විඤ්ඤාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුන්තරෝ විසදම්ම සාරති සන්දා දේව මනුස්සානං බුද්ධෝ භගවාති
කුඩා විහාරයට පිවිසෙන ස්ථානයෙහි ප්‍රධාන දොරටුවෙන් විහාර භූමියට පිවිසෙන්නෙකුට එක්වරම දිස්වන්නේ බුද්ධගයා මහා විහාරයයි. සිදුහත් තවුසානන් වහන්සේ බුද්ධත්වයට පත් වූ ශ්‍රී මහා බෝධියට ඉදිරියෙන් තේජවන්තව දිස්වන මෙම විහාරය ධර්මාශෝක රජතුමා විසින් කරවන ලද්දකි. ඉතාමත් පිරිසිදු ලෙස විහාරය හා ඒ අවට නඩත්තු කරනු දක්නට ලැබීම ඉතාම ප්‍රියජනකය. පඩිපේලිය හා විහාර මළුව මාබල් පුවරු අල්වා ක්‍රමානුකූලව සකස් කර ඇත. විහාර මන්දිරය විශේෂ වූ ගෘහ නිර්මාණ ශිල්පයක් අනුව ඉදිකර ඇත. එහි පාදය පැත්තක් අඩි 48ක් වන චතුරස්‍රයකි. විහාරයෙහි උස අඩි 170කි. ක්‍රමයෙන් සිහින් වෙමින් අහස උසට නැගී සිටින විහාර මන්දිරයේ පිට බිත්තිවල පියවරෙන් පියවර විමාන වැනි රාමු තුල බුද්ධ රූප විශාල සංඛ්‍යාවක් ඇත. එදා මේ වජිරාසන භූමියේ වැඩ ඉඳගෙන උන්වහන්සේ ප්‍රථම යාමේදී පහළ කරගන්නවා උබ්බේ නිවාසානුස්සති ඥාන. උන්වහන්සේ මැදියම් යාමේදී පහළ කරගන්නවා චතුූපපාත ඥාන. උන්වහන්සේ අලුයම් කාලයේදී ආසවක්ඛ්‍යා ඥානය පහළ කරගෙන මේ ලෝකයේ සියල්ල දත්තු ඥානයේ ලැබි වූ අප සරණ ගිය ගෞතම නම් සම්මා සම්බුදුරජාණන් වහන්සේ පහළ වුණා. උන්වහන්සේ කොයි තරම් දුරට මේ දුෂ්කර මුතේ වැඩි කරනවාද කියනවා නම් එදා මේ මහා බෝසතාණන් වහන්සේගේ තිබුණ දෙතිස් මහා පුරුෂ ලක්ෂණ බලාගෙන ඉඳි නැති වෙන්න පටන් උන්වහන්සේගේ ශරීරයේ කුෂ වෙලා යන්න පටන් ගත්තා. උන්වහන්සේ දින 7කට වරක් විතරක් අර පල්ලෙහා ගම්මානයේට පිටුසිරා වඩිනවත් දාහය දින 7කට මොලෙන්නේ ඒක අන්න ඔය විදිහට උන්වහන්සේ මේ දින 7ක් පල්ලෙහාට වැඩම කරලා දානේ වළඳන එක දෙමින් කෙනේ
මීළඟට අපගේ සැදැහැවතුන් වන්දනාමය කටයුතු සඳහා කුසිනාරා නුවර බලා පැමිණෙන්නට යෙදුණි. වරක් කුසිනාරා නුවර සම්බුද්ධ පරිනිර්වාණය සඳහා තෝරා ගැනීමට හේතුව කිමදැයි ලෙස ආනන්ද ස්වාමීන් වහන්සේ තථාගතයන්න් වහන්සේගෙන් විමසුවා. ඊට පිළිතුරු ලබා දෙමින් ආනන්ද එවකට මේ නුවර කුසාවති මහනුවරයි. මා මහා සුදර්ශන නමින් දස රාජ ධර්මයෙන් මෙම නුවර පාලනය කළා. ආනන්ද ඉතින් මහා පරිනිබ්බාණයට සුදුසුම පෙදෙස මෙයම පමණයි. ලෙසින් අති උතුම් තථාගතයන්න් වහන්සේ උන්වහන්සේගේ ශ්‍රී මුඛයෙන් වදාරන ලදී. කුසිනාරා නුවර මල්ල රජදරුවන්ගේ රාජකීය උපවත්තන නම් සාල උද්‍යානයේ පරිනිබ්බාන විහාරය දැකගත හැකිය. පරිනිර්වාණයට සූදානම් වෙමින් චීවරය එලා සාල රුක්ෂ දෙකක් අතර සැතපී සිටින විට ආනන්ද ස්වාමින් වහන්සේ දුටුවා තථාගතයන්න් වහන්සේගේ ශ්‍රී දේහයෙන් බුද්ධ රශ්මියක් ආලෝකයක් විහිදෙන බව. එය කිමදැයි ආනන්ද ස්වාමින් වහන්සේ විමසුවා. එවිට ආනන්ද තථාගත ශරීරය මේ ආකාරයට අවස්ථා දෙකකදී බැබලීමට ලක් වෙනවා. එනම් අති උතුම් බුද්ධත්වයට පත්වන අවස්ථාවේදී හා මහා පරිනිර්වාණයට ලක්වන අවස්ථාවේදී. එලෙසම නැවතත් උන්වහන්සේ වදාලා මහණෙනි ශ්‍රද්ධාවන්ත කුල පුත්‍රයෙකු විසින් දැක බලා සංවේගයේ උපදවාගත යුතු ස්ථාන 4ක් තිබෙනවා. එනම් ලෞතුරා බුදු කෙනෙකු උපත ලද ස්ථානය, ලෞතුරා බුද්ධත්වය ලැබූ ස්ථානය, ලොවට ප්‍රථම ධර්මදේශනය පැවැත් වූ ස්ථානය, පිරිනිවන් පාවදාළ ස්ථානය. එම ස්ථාන 4යි ආනන්ද ලෙස අති උතුම් ශ්‍රී මුඛයෙන් වදාරන ලදී.
විහාර මන්දිරයට ඇතුළු වන විට ශ්‍රද්ධාවන්ත බෞද්ධයෙකුට ඇතිවන සංවේගය විස්තර කිරීමට අපහසුය. ඇසට පෙනෙන්නේ, සිතට දැනෙන්නේ ඒ මොහොතේම පිරිනිවන් පාවදාල තථාගතයන්න් වහන්සේගේ සිරුර දැක ගන්නට ගන්ධ කුටියට ඇතුළු වූවාක් මෙනි. ඊටමත් පහත් හෙවත් මිටි ආසනයක් මත පිරිනිවන් පෑමෙන් පසු වැතිර සිටින බුදු සිරුර දක්වන ඒ ප්‍රතිමාව උතුරු ඉන්දියාවේ සුලභව දක්නට ලැබෙන රතු පැහැති පාෂාණයකින් නිර්මාණය කරන ලද්දකි. ප්‍රතිමාවේ දිග මීටර් 6.1කි. වැඩහිඳිනා ආසනයෙහි පහතින් වැළපෙන ස්ත්‍රී පුරුෂයන්ගේ රූප කැටයම් කර තිබේ. ආසනයේ පහළින් ඇති ශිලාලේඛනයෙහි හරි බලනම් භික්ෂුවක් විසින් ප්‍රතිමාව නිර්මාණය කළ බව සඳහන් වේ. බුද්ධ පරිනිර්වාණය නිරූපණය කර ඇති වෙනත් බුද්ධ ප්‍රතිමාවලට වඩා මෙහි විශේෂ ලක්ෂණ කිහිපයක් වේ. බුදුරුවෙහි හිස දෙසින් හා පා දෙසින් හා ඉදිරියෙන් සිට නරඹන විට ප්‍රතිමාවේ විලාශය වෙනස් ආකාරවලට පෙනේ. ප්‍රතිමාව වඩා හොඳින් ප්‍රදර්ශනය කළ හැකි ලෙස එය ශාලාව මැදේ තබා ඇති බැවින් සැබවින්ම පිරිනිවන් මංචකය වටා ගමන් කරනසේ හැඟීමක් ඇතිවේ. මෙම බුද්ධ ප්‍රතිමාව ආවරණය සඳහා ඉදිකර ඇති ගොඩනැගිල්ල 2500 වෙනි බුද්ධ ජයන්තිය නිමිත්තෙන් ඉන්දියානු රජය විසින් කරවන ලද්දකි. ලුම්බිනි උයනේදීය. මහාමායා දේවිය තම පිය රජුගේ රාජධානිය වූ දෙව්දහ නුවරට යන ගමනේදී අහම්බෙන් වූ එම සිද්ධිය නිසා ලුම්බිනිය අද පූජනීය නගරයකි. එම ස්ථානය නැරඹීමට පැමිණි ධර්මාශෝක රජතුමා සිහිවටන ස්තම්භයක් පිහිටුවා ඇත. මෙම ස්ථානය කපිල වස්තුවටත් දෙව්දහ නුවරටත් අතර පිහිටියකි. දැනට මේ ස්ථානයට රුමින්දෙයි යන නමද විවහාර වේ. එම ස්ථානය අසල මායාදේවී විහාරය හා දේවාලයක් යයි සැලකෙන තවත් ගොඩනැගිල්ලක් නටබුන් රාශියක්ද ඇත.
මායා බිසව ජල ස්නානය කරන ලද පොකුණද ඒ අසල වේ. කුසිනාරාවේ සිට ලුම්බිනියට දුර සැතපුම් 110ක් පමණ වේ. නේපාලයේ අගනුවර කත්මණ්ඩු නම් වේ. ලුම්බිනි පූජා බිමට ආසන්නව ඇති නගරය සිද්ධාර්ථ නගර නම් වේ. අදට මේකේ පටවන්න දෙකදින බුදුරජාණන් වහන්සේ බෑ දකින්න පුළුවන් කියලා විවේකයේ ගැනීමට සලසා දුන්නත් හදවතේ තියෙන බුද්ධාලම්බ ප්‍රීතිය වැඩි නිසා අලියම තෙක්ම නොනිදා පහන්නු. අලියම කල්පනා කරනවා මට තව දුරටත් බුදුන් නොදක ඉන්න බෑ. මම යනවා බුදුන් දකින්න කියලා. මේ සිටුතුමාට තවත් මිතුරෙක් සිටියා නමින් සුමිත් සිටියේ රජගහනුවර. රජගහනුවර සුමිත් සිටුවරයන් අනේ පිටු සිටුතුමන් මිතුඩමින් කාලේ ගත කළා. පසු කාලයේදී දෙදෙනා මෙම සිනලා බවට පත් වුණා. අනේ පිටු සිටුවරයාගේ නැගණිය විවාහ කරගත්තේ සුමිත් සිටුවරයා. සුමිත් සිටුවරයාගේ නැගණිය විවාහ කරගත්තේ අනේ පිටු සිටුතුමා. දැන් සිටුදපල නිතරම සිටු මැදුර වලට එන්න යන්න පටන් ගත්තා. දිනක් අදිසියම වගේ අනේ පිටු සිටුතුමා යනවා රජගහනුවර ප්‍රීති සුමිත් සිටුමැදුර. එදා කවදාකවත් නැතුව සුමිත් සිටුමැදුර ලක්ෂණට මලින් සරසන. ඉන්දියාවේ යම් නිවසක් මලින් සරසනවා නම් මේ මංගල නිවසක්. අනේ පිටු සිටුතුමා කල්පනා කරනවා මේ සිටුමැදුරේ යම් කිසි මංගල කටයුත්තක් යෙදෙනවා මගේ මිතුරා මට පැවසුවේ නෑ නේද කියලා සැකයක් උපදව ගත්තා. අනේ පිටු සිටුතුමා පැමිණ බව සුමිත් සිටුවරයාට සේවකයෙක් ගොස් පැවසුවා. කරමින් සිටපු යම කටයුත්තක් මාතර මඟ නතර කර තිබුණා.
වගේම තමයි මේ කිලෝමීටර් 3000කට ආසන්න ප්‍රමාණයක් බස් රථයක් තුල ඉතාමත්ම වෙහෙසකර ගමන් මාර්ගයේ අපිව රැගෙන යන ඉතාමත්ම ආරක්ෂාකාරීව අපේ ජීවිතවල හානියක් නොකර අපේ ජීවිත එයාලගේ ජීවිත හා සමානව ආරක්ෂා කරගන්න උපකාර කරමින් අපිට මේ ලබන සහයෝගය ගැන අපි මේ අපේ උපකාර කරන සියලුම